භීෂණේ නෑ කාටත් ආය මෙල්ල වෙන්නේ භීෂණේ. උඹට ආව පාරේ යන්න වෙන්නේ භීෂණේ. අපි පාරක් ගානේ නින්ද හෙව්වේ භීෂණේ. ලෝ භීෂණේ. ගාන්ට සැරසෙන්නේ අපිටද කොල්ල වාලා දෙන්නේ බර දාලා ඩොක්ක කොළුව අත ගාලා මං ඇවුලුවක් ගින්න තවත් දර දාලා ඕන හුඟක් ඔවේ දැන් නෑ මගේ ඌ මග දාලා සුදුස්සෝ වෙනයි කටුස්සෝ වෙනයි කරට අත දැම්මේ කැරට්ටු මැනගෙනයි වේදනාව හංගයි සුසුමයි සැනසුමයි පොඩ්ඩ මිස් වුණොත් යන්නේ ඇට මිදුලු ගලවලා ඉල්ලි ගන්න කොල්ලෝ එකන හප්පලා උරිස් අවස්ථාවාදී ඇත්ත තියාන අතේ දුරින් ඔළුව දාලා සම්ප්‍රදාය බැම්මට පිටින් බලපන් අපි කවුද ගහන්න කලින් කාඩ් මදාවි හොඳම දේවල් ලැබුණෙම පමාවි ඕන මරාලයක් මහත් පිළිගත්තඩෝ හිනාවි දවසක පස විසවලටම මේ ශරීරය දිරාවි. ඕවර්ඩෝස් ඇවිදින්නේ ඇස් වහන් අවශ්‍ය වට්ටෝරු හෙටටත් පොඩි ගහන් අල්ලනවා මෝරු බොන බලේ උරන් කකා කට සෝරු බලයි දවල් තොරන් උදුරන්නේ බලේ පර්ස් වැව රවුම පුල් සුද්දයි වෙනස්ම ජවනිකා මෙහෙ වීරයෝ දුෂ්ටයි ප්‍රබන්ධ කතා නෙමෙයි මේ ඩේලි ගිය රෝලයි බැස්සොත් එන්නේ පැත්ත කලබල කරෝලයි. ගාන්න කන පිට උඩ යට වෙන්න මාරු පුත්තලං හන්දියෙන් දෝසේ එක්ක සාම්බාරු අවදානම් රතේ නෑ අංක තාඩු 100ක් මීටර් ෂෝට් කට් ක්ෂණික වෙන්නේ මාරු වටේම කුණු ගොඩව හොයන්නේ අපේ රොඩ්ඩයි පැටලෙදි නඩුවක ළඟ ඉන්නේ පොඩ්ඩයි ඇත්ත ඇති සැටියෙන් කිව්වේ තව චුට්ටයි හප්ප ගත්තේ බලෙන් අහක යන කරත්තයි. වට්ටුව සී මගේ ලොකේෂන් කෑ ගල්ල දන්නවා ඕනේ දෙයක් ගානට ඇඟට දාගන්න. අපායේ ඉඳන් ආවේ අපි. අපි. රැප් කෙරුවට හති උඹලට විපාක ලැබේ කර්ම කිව්ව දේවල් අනුව ආයි වෙනස් වෙන්නේ නෑ. බලපන් දෙන්නේ අතුකල් පුර තනුව මගේ සංඛ්‍යාව හොයලා උඹ කියව පමණුව. පොල් ගහවල ප්‍රාන්තේ මං ගන්න කනුව කරත්තේ නැග්ගඩ පන්න පිටි වගල උඹලා දන්නේ නෑ මං ගැන තාම. තාම. විශ්වාසයි මට මාව නැත සම කළ හැකි උපමාව. නෑ මං ඇද නෑ මං කාගේවත්ම කකුලින්. සැප දැම්මඩෝ අපි හද පතුලින්. පතුලින්. නෑ මං දෙන්නේ මං යන්න ලකුණු අඩුවින්. එක පාර දෙක ගම වැදුනා පපුවින්. වගේ බැස්සම පිටියට කෝලි. සංගා බැක් කරා මම දැම්මා බෝලි. අපි දැක්කම පනි කෙල්ලෝ පෝලිං. පිට සක්වල නෙමෙයි හුතෝ සෝලි. නවත්තන්න බැරි මගේ කට. කඩ මට. අපි දැඟලුවා මේක දැක්ක අසක් මුලක් නෑ ඇර අග. උඹ දැම්මොත් තග උඹට බාලගිරි දෝසේ හුතෝ අද. හුතෝ අද. ලෝකයේ වෙනස් වුණේ මිනිහාදෝ දෙවියාදෝ.